හරි කොහමද කට්ටියට අපි ඔන්න මේ පොඩි වීඩියෝ එකක් අරගෙන ආවේ. අපි ඉන්නේ මේ කඹුරු ගමුවේ Thal Araba බීච් එකේ ඉන්නේ නාන්න ඇවිල්ලා ඉන්නේ කට්ටිය විතර නාන්න පුළුවන් තැනක් ලස්සනට මේ තල්පේ බීච් එක වගේ. මේ ඉතින් පොඩ්ඩක් ආවා මයයි මංජු මොකද දුර මේ දවස්වල යන්නත් බෑ තෙල් ප්‍රශ්න ආරේ මේ නිසා මේ ලොකු වියදම් දරන්නත් බෑ අපි ඒක නිසා මෙතෙන්ට ආවා. මෙතන මේ පොඩි අර තල්පේ බීච් එකේ වගේ තටාක ටිකක් තියෙනවා. නාන්නේ මොකද සේෆ්ටි නාන්න පුළුවන් කට්ටියට කිසි කරදරයක් නැතුව මේ වෙලාවේ නම් වතුර වැඩි අපි වඩා දවල් වරුව ආපු නිසා මේ ඉතින් වීඩියෝ එක බලන්න එන්ජොයි කරන්න මෙතෙන්ට එන්න පුළුවන්. ගාලු පාරේ ඇවිල්ලා මාතර ඉඳන් එනවා නම් බජාජ් ෂෝරූම් එකක් තියෙනවා. එතනින් ඇතුළට තියෙන පාරෙන් ඇවිල්ලා මෙතෙන්ට එන්න පුළුවන් ලේසියෙන්ම හොයා ගන්නත් පුළුවන්. කිසි කරදරයක් නැහැ. ගාලු පාරෙම තියෙන්නේ. මා කොළඹ පැත්තෙන් එනවා නම් ඒත් එතන එක බජාජ් ෂෝරූම් එක පහුවෙච්ච ගාම එතනින්ම තියෙන පොඩි පාරෙන් එන්න ඕන ඇතුළට. ඉතින් බලන්න කොහොමද කියලා අපේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ මෙතෙන්ට එන්න. මෙතන කතා කරන්න එපා. ඇවිල්ලා නාලා යන්න පරිස්සමට. ඉතින් කියලා මේ Thal Araba බීච් එකේ නාලා මේ යන්න හදන්නේ. ඉතින් මේ එතෙන්ට එන නාලා පරිස්සමට යන්න මේ එතන පොඩ්ඩක් ලිස්සනවා. ඒ වගේම තමයි තව පොඩි දෙයක් කියන්න ඕනේ. එතන මේ නානවා නම් ඔයගොල්ලෝගේ මේ ගමන් මලු ෆෝන් අර මේ පොඩ්ඩක් පරිස්සම් කරගන්න කියලා ගමේ කට්ටිය කිව්වා. මේ මොකද ඒවා නැති වෙනවා කියලා කිව්වා. පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඒ ගැන හිතන්න මේ ඉතින් තවත් වීඩියෝ එකේ හම්බුනේ මේ වගේම මේ ලස්සන තැනකදී හම්බුනේ අපේ channel එක subscribe කරන්න, like කරන්න, මොනවද කියන කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් ජය වේවා.